ඒ ආරංචිද? මාර වැඩේ, ෆ්ලැට් ෆ්ලැට්. කවුද? ඒ උඹලා ප්‍රවෘත්ති අහන්නේ නැද්ද බං? මොනවද බං උඹලා ප්‍රවෘත්ති අහන්නේ නැද්ද? කියන දෙයක් තේරෙන්න කියන්නකො මනුස්සයෝ. ඇමරිකාවටම බැහැලා ගහලා. ඒ මොකද බං එයාට දොන් ගියේ? මේ සාමද ඔසාමද ඇමරිකාවට බැහැලා ගැහුවයි කියලා අහිංසක උඹයි මමයි මොනවා කරන්නද බං? පිස්සුද ඇත්තට? ප්‍රේමලතු මාර වැඩේ ප්‍රේමලතු. මේ මං වැඩ කරන තැන බේබි නැති වෙලා. ඊයේ රෑ ඉඳන් හොයනවා. හම්බුණාද? නෑ කොහේ හම්බ වෙනවද? මම එනකන් ගෙදර බේබි නෝ. මැඩම් කිව්වා මර්වින් තමුසේ බීලා වැඩි. නෑ නෝ. තමුසේ මහන්සි වෙලා වැඩි, ඒක හන්ද තමුසේ ගෙදර යනවා කියලා. මම හිමින් සැරේ ෂේප් වෙලා ආවා. මම එනකොට බේකරි පොඩි ඇලර්ට් එකක් ගහලා ආවේ. හැබැයි එනකන් නම් බේබි නෝ. දැන් නම් හම්බෙලා දන්නේ නෑ. අනේ දෙයියනේ. වයස කීයක විතර පැටියෙක්ද? අනේ මේ අවුරුදු 25ක් විතර ඇති. පිස්සුද මන්ද? මේක මාර වැඩක් නේ බං. කොහෙවත් නැති එකෙක් ඇමරිකාවට ගැහුවත් උඹලා මට පුප්පනවා. කොහේ හරි ළමෙක් නැති වුණා උඹලා මට පුප්පනවා. මාර කිච් එකක් බං මේ. ඒ.